श्रीलंका संचारिक आकर्षण इतम हिमिकर प्रदेश गालुपुरवरे प्रमुख स्थानीट सुंदर उन्वटुन मिरीसादी संचारक आकर्षणीय दिनाकत स्थान भूमियाक दकुनु पलात केंद्र करगानिमिन पवतीमनिसा गाल्ल मिरट प्रधानतम संचारक गमनांत्यक लेसटद सलकेनवा मे निसाम एम प्रदेशवल बोहो पिरिस संचारक कर्मांत्यट अदाल रकियावन्हि निरतवन अतर संचारक निकेतन संचारक नवातेन्पोल मगिन आदायम उपयन पिरिस बोहोई एलेस संचारक कर्मांत्यन मुतल उपया जीवत्वन मे जनतावट अद एतम संचारकिन्म तर्जनयक वी तिबेनवा ඒ සංචාරක වීසා මත මෙරටට පැමිණෙන බොහෝ සංචාරකීන් ගාල්ල කේන්ද්‍ර කරගනිමින් ව්‍යාපාර ආරම්භ කිරීම හේතුවෙන් ගාල්ල ප්‍රදේශ ආශ්‍රිතව ඇති සංචාරකයන්ට නවාතැන් ලබා දෙන නිවාස හා සංචාරක නිකේතන ඇතම් සංචාරකීන් විසින් කුලී පදනම මත මිලදී කියන ඒවා නැවත ඔවුන් විසින් විදේශ සංචාරකින්ට විශාල මුදලකට ලබා දීමේ ව්‍යාපාරයක් මේ වන විට සිදුවනවා මෙමගින් සිදුවන්නේ මෙරටට හිමිවීමට ඇති විදේශ මුදල් නැවතත් මෙරටින් පිටවීමයි मेम कटिलुव मुल्करगणिमिन गाल्ल उणवटुन प्रदेशये संचारक कर्मांत्य नीलेन पिरिसा पागमनिन अबराधुव प्रादेशीय लेखम कार्यालय वेत पैमिन सिय गटिलुव इदिरिपत् कला मिनिसुन बैंकुडाय गेवा गन्न बै होटल कडा गन्न बै ईट पास्से ए मिनिसु तुट्टु देकट कावगर विदेशिकोट रेंट एकट देनो एतकोट ए विदेशिकय करन्ने ए विलायक हरि मोकक् हरि ए विदेश विनिमय पिटरट आइ अरन्न संचारक अपे बिजनेस करनो अपि एव नहात् दन्ने किला पोतुमल लगे ඇතුළු අපිව ගහලා පන්නන එක නෙවෙයි අපි එළියට ගහලා නෙවෙයි ගහලා පන්නන එක ඒකයි මම කියන්නේ එහෙම එහෙම මාස නෑ පසුව ඔවුන් හබරාතුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ඉදිරිපිට විරෝධතාවකද නිරත වූ අතර ඔවුන් පවසන්නේ විදේශීය සංචාරකීන් කුඩා පරිමාණයේ සංචාරක කර්මාන්තයේ නියැලී සිටින ව්‍යාපාරිකයින්ට බාධා එළවන ලෙස තම ව්‍යාපාර කටයුතු සිදු කරන බවයි. සියානු ජාතිකයන් ඔවුන් නැවිලා මෙහි පොඩි නිවාස අරගෙන එහෙම නැත්නම් ගංජා ව්‍යාපාර කරගෙන ඒ වගේම මෝටර් බයික් එක කාර් එක පවා රෙන්ට් එකට දෙමින් ඊටාම කැත විදියට අපේ ව්‍යාපාර කොල්ල කමින් පවතින සංචාරක ඇමතිතුමා සංචාරක ඇමතිතුමා නිදිද කියලා තමයි අපිට අහන්න තියෙන්නේ. විරෝධතා इसका बड़ा बात है सुनते हैं कि यार एक ही विरोधी वाले कारण दे देते हैं।